ඔව් රොෂාන්. ඔව් රොෂාන්. මේ හරි. දැන් තමයි මේ සාකච්ඡා දෙක තුනක් එක ෂෝ ගොඩක ඒවා අත්තේ ඔයාගේ එකත් කතා වුණ එක. හා හා. මේ එතකොට බංගොඩට දාලා තියෙනවා ෆ්ලෑෂ් බෑක් ලක්ෂ 18ක්. හරිද? 18ක්. ඔව් ලක්ෂ 18යි ලක්ෂ 18යි ඒ 18ට එනවා. හා. ෆ්ලෑෂ් බෑක් ෆුල් බෑන්ඩ් එක. හා. එතකොට කිංස්ලි ඔයාට ආටිස්ට් කෙනෙක් විදියට හම්බ වෙනවා ෆ්‍රී. හා. කිංස්ලි. ඊට පස්සේ ඇරේ සවුන්ඩ් සිස්ටම් දෙකක්. ඔව්. මේ ඇරේ. ඊට පස්සේ ජෙනරේටර්ස් දෙකක් එනවා. ඔව්. ඊට පස්සේ එනවා ලයි ස්ටේජ් එකට දාන අලුත් අර දැන් අලුතෙන් ගෙන ආපු කම්ප්ලීට් ලයිටින් සිස්ටම් එක. ඔව්. ට්‍රාන්ස්පෝර්ට් ලේබර් කොස්ට්. ඕකට තමයි 18 හැදෙන්නේ. ආ එහෙමයි. ඔව්. එතකොට ඔයා ගන්න ඕනි ස්ටේජ් එක LED වල අපි දැන් මේ දවස්වල අපේ කන්සෙප්ට් එක ගහන ඔය සමන්ගෙන් හරි ඩිලන්ගෙන් හරි ඔය දෙන්නගෙන් එක්කෙනෙක්ගෙන්. ඔව්. කවරින් එකත් අපි දෙන්නම් මේ අපේ ඔය අපි ඉස්සරහට දිගට වැටක් ගහන්න ඕන ඒ ඔය දැනට හොඳට කරලා කරනවා කියලා හිතන් ඉන්න කෙනෙක්ගේ අපි නිකන් මේ ක්ලික් කරලා තියෙනවා. ඔව්. මේ උගේ කවරින් එක හොඳයි. ඔය දැන් ගහන ෂෝ සෙට් එකේම ගොඩක් ඒවා ගහලා තියෙන්නේ එහෙම තමයි. ඔව් දැන් අපි මෙහෙමයි ඒ අර ස්ටේජ් හරි මේ ස්ටේජ් ගන්න කවරින් එකයි වටේ ලයිටුයි අපි මෙහෙන් දාගන්න පුළුවන්. මෙහෙ තියෙනවා. එතකොට කොහොමද මේ වැට ගහන්නේ? අර අපි දැන් ගහන අලුත් වැට. ඒ කියන්නේ කොතනද ගහන්නේ? ඉස්සර අපි ස්ටේජ් එක ගහනවනේ ඉස්සරහද? අලුතෙන් හදපු අර GI pipe නෙමෙයි. ආ. GI pipe නෙමෙයි. කෙලින්ම හදපු වැටක් තියෙනවා බාර් වලින්. ඔව්. ඒ බාර් වලින් ගහන එක ගහනවා ඉස්සරහා පුටුවේ ඉඳලා කෙලින්ම එහා පැත්තේ කෙරවලේ සවුන්ඩ් සිස්ටම් රැක් ටික වැහෙන්න මේ එකට ළඟට යනකනුයි මෙහා පැත්තේ මේ පැත්තේ දාන පෙට්ට මේ සවුන්ඩ් රැක් ටික වැහෙන දිගටම. ඔව්. ඒක කෙලින්ම අර පයිප් මේ බට වලින් ගහ මේ හතරැස් මේ වලින් ගහපු වැටක්. ඔව් මට තේරෙනවා. ඔව් ඒ වැට තමයි එන්න ඕනේ. GI pipe හරියන්නේ නෑ. හරියන්නේ නෑ. ආ. ඒවා සාර්ථක නෑ. ඒක ලස්සනත් නෑ. ඒක සාර්ථකත් නෑ. ඔව්. එතකොට ඒක ආ. මේ ඊට පස්සේ ආටිස්ට්ලා හතර දෙනෙක් දැන් ඔයා ටිකට් එක කීයක් දාන් ඉන්න හිතෙන්නේ? ඒක තමයි දැන් අර ඒ මේ කරන කට්ටියගෙන් එක්ක මම කෝඩිනේට් කරන්නේ දැන් මම ඒගොල්ලන්ගෙන් අහන්න ඕනේ ටිකට් එක කීයක් දාන්න කියලා ඉවරලා. ඔව්. එතකොට දැන් ඔය ඔන්න ඔය ඕවා ටිකට කැමති නම් විතරයි අපි ගන්න ෂෝ එක. ඔව් එතකොට ටිකට් එක ඔයා කියන්නේ කීයට දාන්න කියලා? නෑ ටිකට් එක 700ක් හෝ 800ක් කරන්න හොඳ ආටිස්ට්ලා හතර දෙනෙක් දාන්න ඕන. ඊට වැඩි කරන්න බෑ. ඔව් නෑ ඒ 800 ඒ සීමාව තමයි දැනට තියෙන්නේ. ඔව්. මේ අවුරුද්දේ. හ්ම් හ්ම්. මේ මොකද ආ හිතන්නකෝ ඕකේ දැන් ඔය කපල් ඉන්නවනේ වාස්ති, දිනේෂ් කයිසර්, ජයශ්‍රී, බාතිය සන්තුෂ් අන්න ඒ වගේ කපල් වලින් එකක් දාන්න ඕන. ඊට පස්සේ ඔය හනා හරි කාංචනා හරි ශශිකා හරි ඒ වගේ අයගෙන් එක්කෙනෙක්. එතකොට නාමල් උඩුගම හරි ඔය මේ වේරළි ඇද්දලා වගේ පරණ එක්කෙනෙක්. ඔව් දැන් මෙහෙම දැම්මොත් නාමල් උඩුගමයි ශශිකයි චාමර රණවක ඒ වගේ චන්දන ලියනාරච්චි ඒ වගේ හතර දෙනෙක්. නෑ එහෙම බෑ. එතකොට ඔතන නෑනේ යූත් එක නෑනේ ඔතන. ඔව්. දැන් අපි ඔයා දැන් ඔය කතා කරන්නේ ඔයාගේ දැනුමේ සීමාවේනේ. ඔව්. දැන් අපි ෂෝ එකට සෙනඟ ගෙන්න ගත්තේ දැන් ඔය එක වෙනස් කරලා. ඔව්. දැන් ඉස්සර ආවේ සෙනඟ 2500 3000ක් නේ උපරිම. ඔව්. ඒතර අපි සෙනඟ ගෙන්න ගත්තේ කොහොමද දන්නවද? ඔව්. අපි සෙනඟ 5000ක් දැන් ඊ ෂෝ එකේ 7000ක්. ඔව්. ඒ වගේ එච්චර සෙනඟක් අපි ගෙන්න ගත්තේ අපි ඕකේ ඔය සංයුතිය වෙනස් කරා. ඒ කියන්නේ අපි අපේ එළි වහනට හරියන ආටිස්ට්ලා දෙන්නයි අපි ගන්නෙ. ඔව්. අනිත් දෙන්නම අපි ගන්නවා යූත් එකෙන්. ඔය අලුත් ඔය දැන් ජීවිතේට මියුසිකල් ෂෝ එකට එන්නේ නැති සෙනඟක් ගෙන්න ගන්න පුළුවන් අය. ඔව්. ඉතින් ඒ දෙකේ තමයි ප්‍රතිශතය වැඩි වෙන්නේ. ඔව් ඔව්. ඔව් දැන් අපි කතා කරපු ගමන් කතා කරන්නේ අපේ සීමාවේ ඉන්න ඔය ආටිස්ට්ලා හතර දෙනෙක් මේ වගේ දාලා කොහොම හරි ෆ්ලෑෂ් බෑක් ඉන්නවනේ කියලා ඒකට වඩා මේ කම්ප්ලීට් මේ ෂෝ එක හැම පැත්තෙම මිනිස්සුන්ට යන ෂෝ එකක් වෙන්න ඕන. ඔව්. ඔයා කියන්නේ ඒතර හතර දෙනා කවුද හරියට නම් කරන්නේ? හතර දාන්න පුළුවන් අපි හිතමුකෝ දිනේෂ් කයිසර්. ඔව්. හරි එතකොට හනා හරි කාංචනා හරි. ඔව්. එතකොට ඒ දෙන්නම ඉන්නවා යූත් එකේ. ඒ කියන්නේ ඔව්. අපේ එලි මහනට මීට කලින් ආපු නැති දෙන්නෙක්. ඔව්. එතකොට ඒ නැති කියන්නේ ඔතන ෂෝ එකට මං කියන්නේ. අනිත් ෂෝ වල දැන් අපේ ඉන්නවා. ඔව්. එතකොට අතනින් ගන්නවා ඔය පිස්සු පිහට්ටු ටික කැමති රාම රණවකට. ඔව්. එතකොට නා 2000 ඔය කට්ටිය ඒ කාලේදී හිටපු වැඩිහිටියෝ ටික කැමති එක්කෝ වේරළි ඇද්දට නැත්තම් නාමල්ට. ඔව්. අන්න ඒ වගේ හතරක් ආපුවම එතකොට ඔය කියන්නේ හැම. මේ කැටගරි එකම කවර් වෙලා. ඒ කියන්නේ යුග ටික කවර් වෙලා. අලුත් කෙල්ලෝ කොල්ලෝ ටික කැමති දෙන්නෙක් විතර ඉන්නවා. දැන් මැද ඉන්නවා. අතීතේ ඉන්නවා. නිවේදක ප්‍රශ්නයක් නෑනේ කවුරු කරත්. නෑ. එයත් මේ නම එක යන නිවේදක කෙනෙක් වෙන්න ඕන. ඔය දැන් අර බලංගොඩ ඒ ලවුස ඉන්න මේ සුරංග දේවප්‍රිය. ඔව් නෑ අපේ යන්න ඕනේ මෝක්ෂ තිසංක ජගත් කවුද මෙයා ජනප්‍රිය ජයනාත්. ඔය හතර දෙනා එක්කෙනෙක්. සුමිත් එහෙම? කරුණාරත්නද? ඔව් කරුණාරත්න. හොඳයි. සුමිත් අවුලක් නෑ. දැන් බජට් එක ඔය ගාන අඩුම ඒ ගානද? ඔව්. ඒකයි බජට් එක නේ. ඔව් ඕකේ. ඔව් නෑ ඔයා හදලා බලන්නකෝ ඔයා වැඩි කරනවා නම් කතා කරන්න නැත්නම් අවුලක් නෑ. ඔව් ඔව්. එතකොට හරි මම ඔයාට එහෙම දැන් කෝල් එකක් දෙන්නම්කෝ දැන්. ඔව් ඕකේ වෙනවා නම් ලක්ෂ 3ක් ඇඩ්වාන්ස් කරන්න ඕනේ. ෂෝ එකට දවස් දෙකකට කලින් ෆුල් පේමන්ට් කරන්න ඕනේ. ඊට පස්සේ අපි ඇඩ්වාන්ස් කරලා අපි එකඟතාවයකට එනවා මේ මේ අය මේ මේ අය ඕකේ මේකට ඔයා එකඟයි මේ ආටිස්ට්ලායි මෙන්න ඇනවුන්සර් මෙන්න ඩාන්සින් ටීම් එක මෙන්න මේ විදිහේ අපේ ස්ටේජ් කවරින් මේ ටික මෙහෙමයි යන්නේ කියලා අපි එකඟතාවයට ආවෙන් පස්සේ බුකින් එක කන්ෆර්ම් වෙන්නේ. දැන් ඔයාට අයිඩියා එකක් තියෙනවනේ මං කියපු දේවලුත් එක්ක. ඔව්. හරි එහෙනම් thank you. හරි ඕකේ..